ලක්තිරණ පුවතකට එහා කිය රට කෙනක කුමක්. අද මාධ්‍යමයේදී ප්‍රධාන වශයෙන්ම ඉන්දනමිල් අඩුවීමේ වාසිය තා ආනයනික බිත්තර හා විරධපොල තුළ මේ වන විට පාරිභෝගිකයා රවටමෙන් සුවිශාල ලාභයක් ලබාගන්නා සුපිරිණ සංකීර්ණවල සීනි වංචා පිළිබඳව හෙළි කරන්න සූදානම් වන්නේ. ප්‍රථමයෙන්ම මම පෙන්නනවා මෙරටේ සුපිරිණ සංකීර්ණවල තියෙන මේ රතු සීනියක මේ තියෙන රතු සීනි මේ රතු සීනි කියලා කිව්වට තනිකර මේ සුසීනි කවලම් කරලා තියෙන්නේ. තනිකර සුසීනි කවලම් කරලා තියෙන්නේ. රතු සීනි නම් තියෙනවා ඒක තද දුඹුරු පාටක්. මොකද උක් වලින් හදන නිසා. හරි අපේ තියෙන සෙවණගල ඒ සීනි ගත්තන් පස්සේ ඉතාමත්ම තද දුඹුරු පාටක් තියෙනවා. ඒ වගේම කෑලි කෑලිත් තියෙනවා. මේ සීනි ගත්තන් පස්සේ තියෙන තනිකර මේකේ දුඹුරුත් නැහැ සුදුත් නැහැ දෙක මික්ස් වෙච්ච පාටක් තියෙන්නේ. හරි එතකොට මේවා අපි මේ නිකන් මාධ්‍යයට ඇවිල්ලා මේව පෙන්නල මේ ලකුණු දාගන්න චරිත හදාගන්න කරන බෑ නෙමෙයි. මම එදා ඉඳලා මාධ්‍යයට මේ එක එක දේවල් ගෙන්නලා පෙන්නන සංස්කෘතිය හැදුවේ මම. මම තමයි තේකොළ ටික පෙන්නුවේ, මම තමයි දෙලුම් ගෙඩිය පෙන්නුවේ, පාසල් දරුවන්ගේ වසවිසේ පෙන්නුවේ මම, පාන් ගෙඩිය, බත් පැකට් එක තියෙන සකල විද සියලු දේවල් මාධ්‍යයට ගෙනල්ලා සාක්ෂි සහිතව පෙන්නුවේ මම. මගෙන් පස්සේ තමයි කට්ටිය අනුකරණය කර අරගෙන හාල් මැස්සෝ ඉඳලා කැරට් ඉඳලා බඩු මල් පාව උස්සන් ආවේ. හරි එහෙනම් මේකත් මේ එක්තරා හිලදරව්වක්. සුප්‍රියන් සංකීර්ණ මේක තියෙන්නේ. ගෞරවනීය මාධ්‍ය මේ අවධානය යොමු කරන්න වෙළඳැමිතිලා අපි කියනවා ඔබතුමා බිත්තරේට දින අවධානය වෙළඳපොලේ දින බාණ්ඩවලට යොමු කරන්න. ජනාධිපතිතුමනි ආණ්ඩුව මොන සානතුන උතරන්නේ කඩුකට සහ මේ වංචනික ව්‍යාපාරිකයෝ අහිංසක පාරිභෝගිකයන් මොක යනවා නම් මොකද සුදු සීනි කියලා එකක් රුපියල් 220යි රතු සීනි කියලා එකක් රුපියල් 360යි. හරි එතකොට කොහමද ගෙයිල්ල 140ක් ගන්නවා එක සීනි කිලෝ එකක් රතු වලට සුදු කවලම් කළා. ඉතින් මේ වංචා නෙමේද? මිනිස්සු රතු සීනි අරන් යන්නේ මොකටද? රතු සීනි අරන් යන්නේ මොකද? මේක දේශ නිෂ්පාදන සහ මේ රතු සීනි වල ගුණාත්මක ඇත්ත මොකද? සුදු සීනි වලට යම් මතයක් තියෙන මේ කිමිකල් එහෙම දාලා සුද්ධ කළා කියන එක. ඒ හින්දා රතු සීනි ගණන් වැඩි. ඒක ගණන් වැඩි රතු සීනි එක සුදු සීනි දාන අහවල් මගුලකටද? මේ වංචා මේවා. මම මේ පෙන්වන්නේ මේ කවලම් කළේ මේකකින් බලන්න. සුපිරිණ සංකීර්ණවල හැම තැනම තියෙනවා තනිකර සුදුත් නෑ රතුත් නෑ අමුතුම එකක් ඇවිල්ලා තියෙනවා මේ දෙකවලම් කළා. එනිසා සුපිරිණ සංකීර්ණ මේ සක්කිරි වැඩේ කරන්න එපා. පාරිභෝගිකයෝ ඔය සුපිරිණ සංකීර්ණට එන්නේ කූඩේ උස්සගෙන යන්නේ ඇඟේ අමාරුවට නෙමෙයි. ඒවැයි තිබෙන පිරිසිදුභාවය සහ භාණ්ඩවල ප්‍රමිතිය පිළිබඳව විශ්වාසය නිසා තමයි සුපිරිණ සංකීර්ණට එන්නේ. එතනට එනකොට එතනින් වංචනික ක්‍රියා කරනවා නම් අපට සිදුවෙනවා සුපිරිණ සංකීර්ණවල ඉදිරිපිට ඇවිල්ලා පාරිභෝගිකයා දැනුමත් කරන්න මේ වංචනික ක්‍රියා සම්බන්ධව. ඒ නිසා වහා අවධානය යොමු කරන්න. වහා නම්කම් කියන්නේ නැහැ. නම් බය නැතු නෙමෙයි. අපි අදාල් ටැංගොල්ට ගිහලා වුණා පෙන්වන්න. හරිද? ඒ නිසා කරුණාකරලා මේ සම්බන්ධව යොමු කරන්න. විශේෂයෙන්ම මේ භාණ්ඩවල ප්‍රමිතිය වෙනස් කිරීම සම්බන්ධව අදාළ බලධාරීන් ටික වහාම අවධානය යොමු කර යුතුයි කියන එක මේ අවස්ථාවේදී මතක් කරනවා. මොකද පාරිභෝගිකයා ගන්න රතු සීනි හැබැයි කර සු සීනි කවලම් කළා රුපියල් 141 අයතාලාභයක් කරනවා. ඒ මුදල් යන්නේ කාටද? මේවා සොයා බලන ඉන්න ලොකු ලොක්කන්ට නිලධාරීන්ට කොමිෂන් එක යනවද කියන එක අපි මේ ප්‍රශ්න කරනවා. වහාම මේ ප්‍රශ්නය අවධානය ලක් කර යුතුයි. ඊළඟට ඉන්ධන මිල අඩුවීම. ඉන්ධන මිල අඩුවීමත් එක්ක අපි ආහාරවල මිල ගණන් අඩු කරනවා කියන එක අපි ඊයේ ප්‍රකාශයට පත් කරා. අපි ප්‍රකාශයට පත් කළා. අපි කිව්වා බහලුම්බල ගාස්තු, ප්‍රාණ ගාස්තු සහ අනිකුත්ත්‍ය ගාස්තු ඒවා අඩු කරලා ඒවා සම්බන්ධව රජය විසින් ඒ භාණ්ඩවල මිල ගණන් අඩුවීමේ වාසිය ලබා දෙන ජනතාවට. රජයේ මේ වැඩේ කරන්නේ නැහැ. රජයේ ඉන්ධන මිල අඩු කරලා පැත්තල බලන් ඉන්නවා. ඉන්ධන මිල අඩු කරලා පැත්තල බලන් ඉඳලා හරියන්නේ නැහැ. ඉන්ධන මිල වැඩි වීමත් එක්ක වැඩි වෙච්ච භාණ්ඩවල මිල ගණන් අඩු කිරීමේ ක්‍රමවේද ආණ්ඩුව යන්න ඕන. රුපියල් 35 තිබිච්ච බිස්කට් පැකට් එක රුපියල් 120 වෙනකොට අපි ඒකට විරුද්ධව කතා කරන නිසා තමයි අඩුුනේ. හැබැයි දැන් ප්‍රමාණ ගාස්තු අඩු වෙනකොට ඒ බිස්කට් පැකට් එක රුපියල් 5ක් විතර මිල 10ක් න අඩු වෙන්න ඕන. අඩු වෙන්න ඕන. දරුවට දාන පැම්පර්ස් එකේ ඉඳලා ගාන සබන් කෑල්ල ඉඳලා ගන්න පස්පංගු පැකට් එක ඉඳලා පෙන්ඩෝල් පෙත්තේ ඉඳලා දරුවන්ට භාවිතා කරන ගන්න පාසල් ලිපි ද්‍රව්‍ය ඉඳලා මේ සියල්ල වල මිල ගණන් ආණ්ඩුව වහා මැදිහත් අඩු කරන්න ඕන. අන්නේ අඩු කරන් පස්සේ තමයි අපි ආහාර මිල ගණන් අඩු කරන්නේ. මොකද හේතුව අපි පහුගිය දවස්වල මේ එළවලු මිල අඩු වෙච්ච එකේ වාසිය, පාන් පිටි අඩු වෙච්ච එකේ වාසිය, මාළු මිල අඩු වෙච්ච එකේ වාසිය මේ සියල්ල එකතු කරලා අපි කිරිපිටි මිලත් අඩු වෙන නිසා අපි කිරිතේක රුපියල් 90 දෙන්නම් කියලා අපි
පොරොන්දු වෙලා අපි පාරිභෝගිකාරී ගිලේ මහත්තුන්ට කිව්වා. තව වෙනතුරු කිරිතයක රුපියල් 95% කැසට් කරන්න බැරුණ පාරිභෝගිකාරීට. වෙළඳ ඇමතිතර පිටරේට තියෙන උමනාව මේ රටේ මිනිස්සුන්ට කිරිතයකක් බිලා උදේට එන ඒ පාරිභෝගිකයාට ඒ කුසපුරමන වැඩපිළිවෙලට පාරිභෝගික ඇමතිතර බැරිලා තියෙන තාම ඒ වැඩේ ක්‍රියාත්මක කරන්න. එනිසා අපි මේ රටේ පාරිභෝග ජනතාවට කියනවා අපි කෑම මිල අඩු කරත් ඒ අඩු කිරීම වාසිය ඔබට ලැබෙන්නේ නැහැ. මොකද ඒ සඳහා රජය නිහඬව බලන් ඉන්නව වගකීතු ඇමතිවරු කෝම් පිට්ටු ගහනවා මේ රටේ මිනිස්සුන්ට ඒ සහන දෙන්නේ නැතුව. ඒ නිසා අපි ඇමතිවරුන්ට කියනවා බලාට බිත්තරේ කන දෙන තියෙන උනන්දුව වේදනාව කඳුල බලාට ඒ බල හදපත්ලෙන් එන ඒ මිනිස්සු වෙන කැක්කුම ඇයි බම් මේ කිරිතේ කර නැත්තේ? ඇයි මේ ප්ලේන් ටියර නැත්තේ? මේ ඉන්ධන මිල අඩු වෙනකොට එළවලු මිල අඩු වෙනවා මාළු මිල අඩු වෙනවා මේ අඩු වෙනකොට ඒ වාසියේ පාරිභෝගිකයන් දෙන්න යාන්ත්‍රණයක් බලට හදන්න බැරි ඇයි? ඒ නිසා අපි ජනාධිපතිතුමාට කියනවා ඔබතුමා සහන දෙන්නේ මේ රටේ ජනතාවටද එහෙම නැත්නම් ව්‍යාපාරිකයන්ටද? අපි ආන මේක රජයේ සහන දෙන්න ව්‍යාපාරිකයන්ටද ජනතාවටද? ජනතාවට සහන දෙනවා කොයි මොන වැඩපිළික්කෝ කිරිතේක රුපියල් 90ට දෙන්න පුළුවන් 90ට දෙන්න පුළුවන් මේ මේ මෙරි කරන්නේ සත්භාවයෙන් මෙරි පාරිභෝගික ජනතාව වෙනි උදේ පාන්දර කඩේට එන්න කිරිතේක බීගෙන ඒ 90ට කිරිතේක දෙන්න ක්‍රමවේද හදන්න බැරි ආණ්ඩුවට අපි නැවත කෑම්මිල අඩු කරා කියලා නිකන් අපිට පුළුවන් නිවුස් එකක් ගහගෙන හෙඩ්ලයින් හැබැයි ඒ ක්‍රියාත්මක වෙන්නේ නැහැ මහ පොළවේ. ඒ නිසා අපි ආහාර මිල අඩු කරන්නේ ආණ්ඩුව නිශ්චිත වැඩපිළික් හැදුවොත් පමණයි කියන එක අපි මතක් මතක් කරනවා. ඒ නිසා ආණ්ඩුව නිශ්චිත වැඩපිළික් හදන්න අපි සූදානම්. මේ රටේ බත් පැකට් එක රුපියල් 250යි තියෙන එක රුපියල් 200 සීමාවට ගෙන අප සූදානම්. අපි සූදානම්. රුපියල් 900 තියෙන කොත්තුව කෙලින්ම රුපියල් 500 ගෙන අප සූදානම්. රුපියල් 1000 ගේ ෆයිට් රයිස් එක රුපියල් 500 ගෙන අප සූදානම්. ඒවා අපි නිශ්චිතව ඒ නිලධාරීන් ඉස්සරහා හදලා යන වියදම් පෙන්නලා ආපනශාලා හිමියන්ට ලාභ වෙන්නලා ඒ සියල්ලත් එක පාරිභෝගිකයට ඒ මුදලට දෙන්න පුළුවන් ආකාරයේ සාක්ෂි සහිතව අපි සූදානම් පෙන්නන්න. අපි සූදානම් පෙන්වන්න. ඒ නිසා අපි මේ වෙලාවේ ආහාර මිල අඩු කිරීමට හැකියාවක් තිබුණත් අපි ඒ දේ අපිට කරන්න විදියක් නැහැ. රජයේ ඒ සඳහා අතහිත සහ ඒ සඳහා වැඩපිළික් දෙන්නේ නැති නිසා රජයේ සඳහා අවශ්‍ය වන නීති රීති හදන්නේ නැතුව රජයේ සඳහා මැදිහත් වෙන්නේ නැතුව ඒව ප්‍රකාශනපත් කරන්නේ නැතුව අපි කොහොමද කියන්නේ? දැන් බස් ගාතු 112 ගණන් අඩු වෙනවා කිව්ව මේක අධිද ක්‍රියාත්මකයි. යකෝ කෑම් මිල අඩු කරනවා කිව්වෙන් පස්සේ ඒක ක්‍රියාත්මක කරන ආණ්ඩුවට කොන්දක් නැහනේ. කොන්දක් නැහනේ මුන්ට. ඈ ඒ නිසා අපි පාරිභෝගික ඉල්ලනවා අපිට පාරිභෝගිකින සමා වෙන්න ආණ්ඩුව සහන දෙන්නේ ඔබලට නෙමෙයි අතරමැදි ව්‍යාපාරිකයන්ටයි මැති ඇමතිතුරුන්ටයි උංග ලේකම්ටයි උන් දාපු සභාපතිතුරුන්ට ඇරෙන්න මෙලට සමස්ත මිනිස්සුන්ට ඒ සහනේ හම්බෙන්නේ නැහැ. ඒ නිසා අපි ආහාර මිල අඩු කරන්න හැකියාව තිබුණත් අපි ක්‍රියාත්මක කරන්නේ නැත්තේ ආණ්ඩුවේ ආයතන ඉන්න ආයතන කට්ටිය කොම්පිට්ටු සහ ඒගොල්ලෝ සෙල්ලම්පත් උයන නිසා ඒගොල්ලන්ට තාම පූර්ව ළමාවිය තියෙන නිසා උන්ට තාම තේරෙන්නේ නැහැ මේ ලැබෙන සාන මිනිසුන් දෙන්න ක්‍රමවේදය අපේ ආයතනයේ තියෙනවා ඒ ආයතන අනපනත්ව තියෙනවා අපි ඒව තවවත් කියවල නැහැ අපි නිකම් පඩි ගන්නෝ කොමිස් ගන්නෝ අරෙන් ගන්නෝ මෙහෙන් ගන්නෝ අපි හැම කරගන්නෝ ඒ නිසා සමස්ත ජනතාවට අබසරණයි කියලා උන් ඔහේ බලන් ඉන්නෝ. එනිසා අපි ඒ ක්‍රියාවලිය ආහාර අඩු ගන්න පුළුවන් අපිට ආහාර අඩු ගන්න පුළුවන් වුණාට රජය ගාව නිශ්චිත වැඩපිළ නිසා අපි ඒක කරන්නේ ආහාර විතරක් බෑ බිස්කට් එක අඩු වෙන්න ඕන පාන්ගිරි අඩු වෙන්න ඕන දැන් බේකරි මෑගේ සංගමේ සභාපතිතුමා අයියේ කියනවා අපිට පුළුවන්ලු වහාම දැන් අඩු ගන්න මේ කැම්බීම් ටික දැන් බිත්තර දියර සුවිශාල වශයෙන් සාහන දීලා ගෙනවා දැන් බිත්තර දියර ගෙන අපි පස්සපැත්ත හොදන්නේ නෙමෙයිනේ කැම හදන්නේනේ එහෙමනම් කැම වල මිලකට අඩු වෙන්න ඕනේ මේකේ ඈ කොයි අඩු වෙන බේකරි කැම හරි මේ වැඩපිළික් නැහැ වැඩපිළික් නැති පස්සේ තියෙන. ඒ නිසා අපි සූදානම් පාරිභෝගිකයන්ට සහන දෙන්න ආණ්ඩුව පැත්තෙන් වැඩපිළික් නැති නිසා අපට ඒ සහනය ලබා දෙන එක දුන්නට වැඩක් නැහැ ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මොකද උදාහරණයක් ගත්තොත් සමහර ආපන ශාලා තියෙනවා එක එක දේශපාලන පක්ෂවල ඉන්න කට්ටිය. ඒගොල්ලෝ කැමති මේ වෙලාවේ මේ සහන දීලා පාරිභෝගිකයව තෘප්තිමත් කරන්න. මොකද ඒගොල්ලන්ට ඕන ආණ්ඩුව කොහොම හරි කරලා වටන්න. මේක ආණ්ඩුවේ ගොබ්බයෝ මේක තේරුම් ගන්න නිසා තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. ඒ නිසා පාරිභෝගිකයනේ අපට සමා වෙන්න බඩුමිල අඩු වෙලා තිබෙනවා තෙල් මිල අඩු වෙලා තිබෙනවා සියලු දේවල් අඩු වෙලා තිබෙනවා අපට පුළුවන් 300 කෑම් පැකට් එක මාළු කෑම් පැකට් එක රුපියල් 200 ගේන්න අපි ඒ ගෙනාවට ඒක ක්‍රියාත්මක කරන්න නියාමනය කරන්න ඒක ලැබෙන්නේ නැත්තම් ඒව සොයා බලන්න යාන්ත්‍රණ නිසා අපට මේ සහනය අඩු කිරීමට නොහැකි මොකද ආණ්ඩුවේ බඩපිලක් නැති නිසා අනිත් එක බිත්තරේ දැන් ඊයේ ඉන්දියාවේ බිත්තර ගෙන්නලා වැලි යකඩ කළුගල් බාර ඉන්න STC සභාපති පිත්තපටිය කපලා අපි දැක්ක බේකරි මියන්ගේ සංගමේ ජයවර්ධන මහත්තයත් එක්ක ගිහිල්ලා
ඉන්දියානු බිත්තර ගෞරවාණිත පිළිරගෙන ඒ පිළිබඳව කතා කරනවා. ඉන්දියානු බිත්තරය දින 90ක් තියාගන්න පුළුවන්. ලංකාවේ කිකිලි දාන බිත්තරේ පුළුවන් සති දෙකයි. මොකෝ ඉන්දියාවේ කිකිලිගේ පස්ස පැත්තට මොකෝ තයි කරලා තියෙනවද බිත්තරේ එළියට එනකොටම මාස 3ක් තියාගන්න පුළුවන් විදියට. දරු ගැබක් තින්නෙත් මාස 9යි. යකෝ කිකිලිගේ බිත්තරේ ඉන්දියාවේ දින 90ක් තියාගන්න පුළුවන්. කොහොමද එම වෙන්නේ? කොහොමද ඒ වර්ගහපු කිමිකල්? දැන් STC සභාපතිම කියන හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් මේ තියෙන බඩු. මේ තුවාල හොදන්න ගන්න මේවා. මේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් දහලාද බිත්තර මේව කරලා තියෙන්නේ. අනේ ඉතින් මෙහෙම රටක් ඈ මුං යකෝ මුං වගේ මිනිහරක් ටිකක් දේශීය කර්මාන්තරේ කඩාවැටලා වැහිච්ච පාම් ටික නගා සිටවන්න නැතුව ග්‍රාමීය මට්ටමේ මේ නිෂ්පාදන ආර්ථිකයට යන්න නැතුව මේගොල්ලෝ කරේ මොකද්ද? ඉන්දියාවෙන් බිත්තර ගෙන්නලා රුපියල් 35 ගානේ අපේ ජයවර්ධනත් අල්ලගෙන බේකරි හිමියන්ගේ සංගමය ජයවර්ධනත් අල්ලගෙන ගේම් එකක් ගහනවා. මේ රටේ සමස්ත ජනතාව ඉල්ලීමක් කරනවා. මේ රටේ බේකරි කර්මාන්තයේ මලගම ඉන්දියන් බිත්තරත් එක්ක උදා වෙනවා. හැබැයි ST සභාපති කියන හෝටල් වලට ගිහලා අපි සභාපති කියන STC එක හෝටලයකට ඉන්දියන් බිත්තර දුන්නත් STC එක ඉස්සරහා ඔබට කන්න වෙන්නේ කුණු බිත්තර බව මතක තියාගන්න. ඒ නිසා ඔයා ජයවර්ධනත් එක්ක ඕන මගුලක් ඔයා කරගන්න. හැබැයි හෝටල් වලට බිත්තර දෙන්න හදන්න එපා. හෝටල් හිමියන්ට අවශ්‍ය බිත්තර අපි රුපියල් 46 ගානේ අපි ලබා දෙන්න සූදානම්. අපි සෞද දිනේදී යනවා කුඩියා පිටියට. සියලු ෆාම් හිමි අපි හම්බ වෙනවා. අර අන්ඩර කියන ඉන්න අර රුපියල් 25 බිත්තර දෙන්න පුළුවන් පොරක් අපි එයා හම්බ වෙනත් යනවා. මේ බිත්තර ප්‍රශ්නය සම්පූර්ණ ක්‍රියාවලිය අපි සෞද දිනේදී කුඩියා පිටියේදී එළියට අදලා ගන්නවා. අදලා අරගෙන මේ මාපියාව පිළි කරනවා. ඉන්දියාවේ බිත්තරයක් ලංකාවට එන යන රුපියල් 21යි. විකුණන 35යි. කවුද මේ රුපියල් 14ක් කොමිස්සෙක් ගහන්නේ? බලාට පාරිභෝගික බිල වල කැක්කමක් තියෙන දීහංග මිනිස්සුනේ බිත්තරය ගන්න. මේගොල්ලෝ බිත්තර ප්‍රශ්නේ හදලා පාරිභෝගිකයාගේ පෝෂණය හදා ගන්නලා මේගොල්ලෝ බිත්තර ගෑන දෙන්නේ කේක් කන්න. බිත්තර ගෑන මේගොල්ලෝ දෙන්නේ වණ්ඩු කන්න. බිත්තර දෙනාම නම් බිත්තර දීපන්කො පාරිභෝගිකයාට. පාරිභෝගිකයා නෙවෙයි බිත්තර දෙන මහා පරිමාණ හෝටල් වලටයි බේකරි වලටයි. එතකොට මේ ගහන කොමිෂන් එක කාටද යන්නේ? අපි කියනවා බිත්තරේ රුපියල් 25 දෙන්න. 35 දෙනවා නම් ඉතින් රුපියල් 14 දාන්න මේ රටේ මේ කුකුල් පාම්ලේ නගා සිටවන්න. මේ රටේ නැවත ග්‍රාමීය මට්ටමේ කුකුල් පැටවුඩියක් අරන් දෙන්න රුපියල් 14ක් ඔය එක බිත්තරෙන් දෙන කොමිෂන් එක දෙන්න වෙනම අරමුදලකට. අපි කියන ST සභාපතිර ඔයාට රාජ්‍ය නිති සංස්ථාව ගොඩනගන්න තියෙන උනන්දුව ඔය බිත්තරගෙන් දෙන උනන්දුව ඔයාට පුළුවන් අනිත් පැත්තෙන් ඒ දේවල් ක්‍රියාත්මක කරන්න. ඇයි ඒ ක්‍රියාත්මක කරන්නේ නැත්තේ? ඒ නිසා බිත්තරේ ගහලා තියෙනවා දිනයක් මාස 3ක් වලගු කියලා. අපි අහන ඒ දිනේ ගහලා තියෙන කැල්සියම් වලින්ද ප්‍රෝටීන් වලින්ද එහෙම නැත්නම් තින්ත වලින්ද කියලා. පත්තරේ උතන්න එපාලු පාන්සා බත් පැකට් නම් මනම් තින්ත නිසා බිත්තරේ ගහන්න පුළුවන් උඩින් තින්ත වලින් දිනේ ගහලා. ඒතර බිත්තරේ ඇතුළට එක හානියක් වෙන්නේ නැද්ද? බේකරි කෑම වල බරපතල ප්‍රශ්නයක් තිබෙනවා. ඉන්දියන් බිත්තරේ කිමිකල් ගා තියෙනවා. ඉන්දියන් බිත්තරේ ගහලා තින්නේ උඩින් කතුපාට තින්තකින්. ඒ තින්ත එක බිත්තරේට ඇතුළත් ඒ බිත්තරේ ඇතුම් කියන්නේ එකතු වෙන්නේ නැහැ කියලා කවුද කියන්නේ? අපි එදා පස් සම්පත් එකේ ලොකු මහතුරු ඉල්ලා සිටිනවා හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වලින් මේ බිත්තර හොදනකොට බිත්තරයේගේ පෝෂණය පිළිබඳ ප්‍රශ්න ඇති වෙනවද නැද්ද? ඉන්දියානු කිකිලියක් දාන බිත්තරේ දින 90ක් තියාගන්නේ කොහොමද? ලංකාවේ කිකිලියක් දාන බිත්තරයක් සති දෙකකින් නරක් වෙන්නේ කොහොමද කියන එක අසත්ව නිෂ්පාදනයේ අර මැඩම් නුයි අනිකුත් සවස් සම්පත්තියේ මහත්තරුයි සියලු දෙනා වහාම ඒකට උත්තර ලබා දෙන්න ඕන. ඒ වෙක්කම පෞගේ දවස්වල මහජන සෞඛ්‍ය පරිසරු දැම මාධ්‍ය සංදර්ශනයක් පිටරටින් ආනනික චොක්ලට් සම්බන්ධව මෙහෙම තිය කියලා. ඒ සද්ද එතනම ඉවරයි. අපි කියන චෝදනා කරනවා ඒ චොක්ලට් කම්පැනියෙන් PHI ලා දාගත්තා සාක්කුවට කොටහක් කියන එක. කොහොතෙන් බලක සද්දේ මේ ආනනික බිත්තරේ අර ගහලා තින්ත වලින් ගහලා තියෙන බිත්තරේ කට්ට උඩ. ඒතර අර චොක්ලට් වල තියෙන අවදාන මේ තින්ත වල නැද්ද? හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වලින් බිත්තර වල ප්‍රශ්න නැද්ද? ඉන්දියාවේ තියෙන සත්ත්ව තියෙන කුරුළු නලමන තින්ත වල මේ ප්‍රශ්න නැද්ද? කෝ PHI ලා සද්ද? අපි අහනවා කෝ PHI ලා සද්ද? කෝ අර පෞවිදාස් වල හාල් ගැන හෙව්වා, චොක්ලට් ගැන හෙව්වා, උපුල් රෝහණ පුතු අම්මේ මන් දැක්කා මෙහෙම කඳුළු වැට්ටේ චොක්ලට් වල මෙහෙම ප්‍රමිති පිළිබඳව. අපි අහනවා උපුල් රෝහණගේ දැන් කඳුළු ගල්වලාද පිටරටින් ගෙන බිත්තර වලට කියලා. අපි අහනවා මුන් සේරම ජරාකාක්කෝ මහජන මුදලින් පඩි ගන්න
නිදා සධ්‍යාපනය මුන් මෙතැටැවිල්ල මිනිස්සුන්ද ගුණාත්ම ආරල ක්‍රබාදන වක්කීම්සේද සියලු දෙනා මුන් ජරාව කනවා. අරගලයක් ආරම්භ කරන්න ඕන. මෙන්න මුන්ට ගහලා මුන්ගේ තරුගලවලා පැන්සෙන් නැතුව මුන් ගෙතරවන්න. අර ඉලක්ෂි අන්න දීල තින තෙල් සත්තාවේ ලොකු අප්පු හමිල ටිකට අන්න අනිවාර්ය වඩියවල තියෙනවා. ඉතා හොඳ වැඩක් ඒක. අන්න ඒ වගේ මුන්ටත් අනිවාර්යෙන් කරන්න ඕන. මුන් දන දනම මුන් ජරාව කාලා මිනිස්සුන් ජරාව කවන සිස්ටම් එක වෙනස් කරන්න ඕන. එහෙම නැතුව කවදාවත් මේ රටේ බෝනමන් රෝග වළක්වා ගැනීම නොහැකිතාවයක් වෙනවා මුන් මේ කන ජරාව හැමට. බිත්තරේ කට්ටේ ගහපු තින්ත ප්‍රශ්නයක් නැහැ. ආපනශාලා හිමිය බත් පැකට් එකක් ලන් ෂීට් එකක් දාලා ඒක උඩින් පත්‍ර ගොලේ දුවොත් අම්මෝ මාර ප්‍රශ්න එතන. මොකද්ද දන්නේ නැහැ මෙතන ප්‍රශ්නය. දැන් අපි බත් එකක් තන්නේ ලන් ෂීට් එකක් දාලා. ලන් ෂීට් උඩින් තමයි පත්‍ර ගොලේ තන්නේ. එහෙම දාන්න හොඳ නැහැ. බිත්තරේ අර සියුම් කට්ට උඩ තින්ත වලින් ගහනවා දින 90ක් තියාගන්න පුළුවන් කියලා. එතකොට ඒ තින්ත එක අර බිත්තරේට සුදුමදේට කහමදේට ඒ යම්කිසි ආකාර බලපෑමක් සා ඒ තින්ත උරා ගැනීම සිදුවෙන්නේ නැද්ද? මං ඇහුවේ ඒකයි. ඒ තින්තද නැත්නම් ප්‍රෝටීන්ද කැල්සියම්ද තියෙන කියලා. ඒ නිසා ඉන්දියානු බිත්තරේ යනු අපේ රටට තවත් රෝගයක් ගෙනීමක් මිස අපේ රටේ බිත්තර හිගයට විසඳුමක් නෙමෙයි කියන මතක් කරනවා සහ ඒකම මැදිහත් වෙච්ච ඉන්දියානු බිත්තරේ මැදිහත් වෙච්ච අප්පුහාමිලගේ ගිනුම් වලට සෙතක් මිසක් මේ රටේ සමස්ත පාරිභෝගික සෙතක් නැහැ. පාරිභෝගිකයාගේ බිත්තරේ පෙන්නා බේකරිමියන්ටත් හොවා ඒ වගේම අනිකුත් ආයතනවලටත් මේගොල්ලෝ ගහන ඩීල් එක අපි දැන් දන්නවා. ඒ නිසා ආනේනික බිත්තර කිසිම හෝටලයක භාවිතා නැත. එසේ භාවිතා කරොත් ඒ එතන අතුරු බල විපාක ඒ හෝටලෙම බාර ගන්න ඕන. බේකරි කර්මාන්තය කඩාවැටෙනොත් ජයවර්ධන බාර ගන්න ඕන. මේ බිත්තර හරහා අපේ රටට මොනියම් මො රෝගයක් ආවොත් සම්පූර්ණ ST සභාපතිත් නලින් පනාන්දුත් බාර ගන්න ඕන. හරක් ගෙනාවා කුරුලෙඩාවා හරක් ටික මැරලා ගියා. සේනා දළබුව ආවා. හරි අපේ රට නොයෙකුත් ආක්‍රමණික බහුජාතික සමාගම් විසින් අපේ රටේ නිෂ්පාදන ක්‍රියාවලිය අඩපණ කරන්න නොයෙකුත් ආකාරයේ රෝග වෙනවා. අපේ වැව් පද්ධතිය ඉවරයි ජපන් ජපර දාලා. සම්පූර්ණ වැව් ටික ගොඩ වෙලා මඩ මේ වෙලා වේතිවිච්ච සම්පූර්ණ දේවල් දැන් ගොඩ වෙලා තියෙන්නේ ජපන් ජපරේ වල. ආක්‍රමණික ශාකේ වල අපේ තුච සිරු ශාක ඉවරයි. අද අපේ ආවේනික ගස් ලැබුවක් හදන විදියක් නැහැ. මොකද හයිබ්‍රිඩ් ගස් ලැබුවා ඉල්ල. අනිත් ඒවා පිටිමකුණ ඉඳ ගලා මේක නාරපේ හැපැත්තේ අඹ ගහත් තියෙන තරගේ පිටිමකුණ. හරි ඉතින් මේව තමයි ක්‍රම. ඒක ඉන්දියාව අපට ආදරයට මේක යුවේ නැහැ. අපේ කර්මාන්ත ටික ඉවරටම ඉවරයි. ඒක තමයි මේ වෙන්නේ. අපි කියන්නේ මෙතන නිෂ්පාදනාර්ථිය ග්‍රාමීය මට්ටමින් කුකුල් ව්‍යාපෘතිය වැඩි දියුණු කරන්න. ඒක තමයි කල යුත්තේ. රජයේ සතු පාම් වල කිකිළු ටික දාලා රජයේ පැතුණු බිත්තරක් වෙළඳපොඩ දාන්න නැතුව ඉන්දියාවෙන් ගෙනල්ලා දින 90 යකඩ බිත්තර වෙළඳපොඩ දාන නෙමෙයි කියන එක මතක් කරනවා. අපි අහනවා ST සභාපතිගෙන් ලංකාවේ අලුත්ම සොයා ගැනීම දින 90ක් බිත්තරේ තියාගන්න පුළුවන්. මූ ගෙනල්ලා තියෙන බිත්තර නෙමෙයි තනිකර යකඩ. ඈ යකඩ ගෙනල්ලා තින්නේ. හරි නිසා මේ වගේ මීහරක් මේ ආයතන සභාපතිකම් වලින් කණෙන් ඇදලා එළියට දාන යුගය හෙට අනිද්දා අපි ආරම්භ කරනවා කියන මතක් කරමින් නිෂ්පාදන ආර්ථිකයකට මේ රට යා යුතුයි. අන්න එතන අපි ඉන්නවා. එහෙම නැතුව කොමිස් කාක්කෝ මේ රටේ අයින්සයි මිනිස්සුන්ගේ බඩ පෙන්නලා මුංග ගිනිවට මුන් දාගන්නවා. ඒකක තමයි බිත්තරය. දැන් මේ සීනි වංචාව මේ කරපු එක අනිකු සියලු දේවල් මුන් කරන්නේ මුංග කොමිස් ගන්න මිසක් මෙරටේ මිනිස්සුන්ගේ හිතසුව පිණිස නෙමෙයි කියලා මතක් කරමින් මගේ මාධ්‍ය හමුව මම අවසන් කරනවා. බොහොම ස්තුතියි ගෞරවනීය මාධ්‍යට. මේ සම්බන්ධ මොන යම් ගැටලු ඕ ප්‍රශ්න තිබෙනම් අහන්න. ඔප්පු කරන් දෙයක් තියෙනවද? මම අභියෝග කරනවා කියලා දැන් මේක සම්බන්ධ අදාළ බලධාරීන් දැන් පුරුසිරි තියෙන්නේ. පුරුසිරි මහත්තුරු කියලා පුළුවන් නම් මේ සීන් ටෙස්ට් කරන්න. සීන් ටෙස්ට් කරලා දැන් ඔබතුමා දැකලා තියෙනවා රතු සීන් කියන ඇහැට. දැන් මට ඔබතුමා කියන්න දැන් මම කියලා සීන් කියලා දැන් මේ සීන් ටික මම දැන් ඔබතුමා දැන් අරන් දෙන්නම් කොට්ටාවේ තිරිසුපුලෙන් සංකීර්ණේ. මේ දැන් මම අරන් දෙන්නම් මේක කොට්ටාවේ කෙලින්ම සුපිරි සංකීර්ණේ මේ සීන් ටික. මේක අරන් දෙන්න මම දැන්. මෙන්න බඩු. එතන මම දැන් සාක්ෂියයි දෙනුනේ. දැන් ඔබතුමා යන්න කොට්ටාවි සුපිරි සංකීර්ණ මේක තියෙනවා. ලක්තිරණ පුවතකට එහා ගිය රටගෙන කෙකුමක්